ආයිබෝවන් සුබ දවසක් වේවා. ස්ටඩි හෝම් YouTube channel වෙත ඔබව ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද දවසේ මම ඔබට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Excel වල දෙවෙනි එපිසෝඩ් එකකින් එකතු කිරීම, අඩු කිරීම සහ බෙදීම යන ගණිතමය ගැටලු විසඳන්නේ කොහොමද Excel වලින් කියලා. එදී මම මෙතනින් ටයිප් කරගත්ත නම් ටිකක් මම මෙතන මාතෘකාව දාගත්තා name, subject ටිකක් දාගත්තා English, Math, Science. අපි හිතමු අපිට තියෙනවා මේ වගේ මාර්ක් ෂීට් ටිකක් අපිට ඒක එකතුව ගන්න ඕනේ, බෙදීම ගන්න ඕනේ. ඒ වගේ අපිට ඇක්ටිවිටිස් ටිකක් කරගන්න ඕනේ. එහෙම අවශ්‍යතාවයක් තිබ්බොත් කොහොමද අපි මේ ටික කරගන්නේ කියන එක ගැන තමයි මම ඔබට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි දැනගත යුතු කාරණයක් තමයි අපි කලින් කතා කරුවා මේකට කියනවා කොලම් එකක් කියලා, මේකට කියනවා රෝ එකක් කියලා. එතකොට මේ තනි එකට කියනවා සෙල් එකක් කියලා. තේරුණාද? කොලම්, රෝස් සහ සෙල් වලින් තමයි මේක හැදිලා තියෙන්නේ. එතකොට Excel වලදී අපි අනිවාර්යෙන් දැනගත යුතු මාතෘකාවක් තමයි, වැදගත් යුතු කාරණයක් තමයි හැම ෆන්ක්ෂන් එකකම නැත්තම් ගණිතමය කටයුත්තකදී සමාන ලකුණ අනිවාර්යෙන් යෙදිය යුතුයි. ඒක නියතයක්. right? සමාන නැත්තම් අපිට ගන්න බෑ. සමාන නැතුව මං හිතමු කැල්ලේ ඔබ දන්නවා 75යි 88යි 35යි ගහපුවාම උත්තරේ ගන්න පුළුවන්. හැබැයි Excel වල එහෙම බෑ අනිවාර්යෙන්. මම නිකන් ඔබට පෙන්නන්නම් 75 ධන 88 ධන 35. දැන් එන්ටර් කරලා බලන්න ඔබට එකතුවක් එනවද? එකතුවක් එන්නේ නැහැ. හැබැයි මම මේකට ඉස්සරහින් සමාන ලකුණ ගැහුවොත් මොකද වෙන්නේ? සමාන ලකුණ ගහලා එන්ටර් කරුවොත් ඔටෝමැටිකලි මේකේ උත්තරේ ගන්න පුළුවන්. right? එතකොට මම මේ වගේ එකක් කොහොමද උත්තරයක් ගන්න කියලා එක තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉස්සල්ලාම සමාන මාර්ක් එක ගහන්න ඕනේ. සමාන මාර්ක් එක ගැහුවට පස්සේ ඔබ දන්නවා මේක C එකේ කොලම් එක, මේක රෝ එක. එතකොට මේ මෙතන තියෙන සෙල් එකේ නම තමයි C6 කියන සෙල් එක. එයා සෙල් එක හඳුනා ගන්නවා C6 කියලා. මම ඊට පස්සේ කරන්නේ ප්ලස් මාර්ක් එක ගාලා එකතු කරන හැටි මෙයා කරනවා, එකතු කිරීම මාර්ක් එක දාලා ඊළඟ සෙල් එකක් සෙලෙක්ට් කරනවා. එතකොට D6 කියලා එනවා. ඊළඟ තුන්වෙනි සෙල් එක විදියට E6 කියන එක සෙලෙක්ට් කළා අපි එන්ටර් කරන්න ඕනේ. එතකොට ඔබට උත්තරේ ගන්න පුළුවන්. ඒ වගේ අය පාරක් ඇක්ටිවිටි එකක් බලමු. මම කරන්නේ C එකේ 7 සෙල් එක සෙලෙක්ට් කරා, ප්ලස් මාර්ක් එක දුන්නා. D එකේ 7 සෙල් එක සෙලෙක්ට් කරා. ඊට පස්සේ E එකේ 7 සෙල් එක සෙලෙක්ට් කරලා එන්ටර් කරපුවාම ඔබට උත්තරේ ගන්න පුළුවන්. ඒ විදිහට අපිට එකින් එකට ඇක්ටිවිටි කරන්න පුළුවන්. හැබැයි Excel වල ලේසි පහසු ක්‍රම තියෙනවා. ඒකද මම ඔබට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ලේසි පහසු ක්‍රමයක් කොහොමද මේ ටික කරගන්නේ කියලා. අපි හිතමු මම පළවෙනි උත්තරේ ගත්ත විදිහට සෙල් එකේ නම්බර්ස් ටික දාලා මේ ටික ගත්තා. ඊට පස්සේ කරන්න ඕනේ මේ පළවෙනි සෙල් එකේ ඉඳලා ඔබට පේනවා ඇති සෙල් එක සෙලෙක්ට් කරපුවාම පොඩි කොළ පාට කොටුවක් පෙන්නනවා. දකුණු අත පැත්තේ යටින්ම කොටුවක් පෙන්නනවා. ආන් ඒ කොටුව ගාවට ගියපුවා අපේ කර්සර් එක වෙනස් වෙනවා. බලන්න. හොඳට මේ විදිහේ තියෙන කර්සර් එකයි මෙතන ගෙනිච්චාම තියෙන කර්සර් එකයි වෙනස්. අපි කරන්නේ ආන් එතන උඩ කොටුවට ගිහිල්ලා ඒ මාර්ක් එක වෙනස් වෙද්දී ඒක ක්ලික් කරලා ඩ්‍රෑග් කරලා පල්ලෙහාට අදින්න ඕනේ. එතකොට අපි මේක ප්‍රෙස් කරගෙනම තියාගන්න ඕනේ. අවසාන තැනට වෙනකන් ඇවිල්ලා ඊට පස්සේ රිලීස් කරනවා. රිලීස් කරපුවාම අපිට ආන්සර් එක ගන්න පුළුවන්. එතකොට ඔබට මේ වගේ උත්තරයක් එනවා. ඒ විදිහට තමයි එකතු කිරීම අපි ගන්න. අපි හිතමු මේ 190ට මට බෙදන්න ඕනේ. 190ට බෙදන්න ඕනේ 3න් කියලා. එතකොට අපි කරන්නේ සමාන මාර්ක් එක ගැහුවා. මේ සෙල් එක සෙලෙක්ට් කරුවා. බෙදීම මාර්ක් එක ඔබ දන්නවා ඉරක් තියෙන තනි ඉර. ඒ ක්ලික් කරපුවාම ඔබට මේ වගේ එනවා. ඊට පස්සේ මම 3න් බෙදනවා මේක. එතකොට එන්ටර් කරපුවාම ඔබට 190ට 3න් බෙදපුවාම 66යි කියලා එනවා. අපිට මේක පල්ලෙහාට ගන්න ඕන නම් අපි කරන්නේ මේ විදිහට ඩ්‍රෑග් කරලා ක්ලික් කරලා ඩ්‍රෑග් කරලා ඇදලා ගන්නවා. එතකොට මේ විදිහට තමයි ඔබට එන්නේ. එතකොට බලන්න ඔබට මේ දශම ස්ථාන ටිකක් ඇවිල්ලා ඇති. දශම ස්ථාන අඩු කර ගන්න ඕන නම් ඔබට මේ නම්බර්ස් වල පෙන්නනවා දශම ස්ථාන අඩු කරන විදිය. increase the decimal නැත්නම් decrease the decimal. increase කරනවා කියන්නේ වැඩි කරනවා කියන එක. decrease කරනවා කියන්නේ අඩු කරනවා කියන එක. එතකොට අපි මේ decrease වලින් අපිට දශම ස්ථාන අඩු වැඩි කරගන්න පුළුවන්. increase කරනවා නම් තවත් වැඩි කරගන්න පුළුවන්. අපි මෙතනින්
මේ විදිහට මට දශම ස්ථාන දෙකකට ඕනනම් එහෙම නැත්නම් දශම ස්ථාන නැතුව ගන්න ඕන නම් මේ විදිහට ගන්නත් පුළුවන්. එතකොට භාග සංඛ්‍යා නැති විදිහට අපිට මේක ගන්න පුළුවන්. රයිට් පැහැදිලිනේ. එතකොට අපි හිතමු මට අංක දෙකක් වැඩි කරන්න ඕනේ. එහෙම වුණොත් මොකද කරන්නේ? සමාන මාක් එක ගැව්වා. මට ඕනේ මේ 75 වැඩි කිරීම 88 කියලා මේ සෙල් දෙක වැඩි කරගන්න ඕනේ. C6 වැඩි කිරීම D6. එහෙම වුණොත් අපි මේක එන්ටර් කරපුවාම ඔටෝමැටිකලි මේ විදිහට ගන්න පුළුවන්. ඒ ටික පල්ලෙහාට ගන්න ඕන නම් මම අර කලින් කියලා දින්න ක්‍රමේම තමයි ඩ්‍රැග් කරලා පල්ලෙහාට අදගෙන යනවා. එතකොට ඔබට මේකේ වැඩි කිරීම ගන්න පුළුවන්. මම එකතු කිරීම ගන්න විදිය කිව්වා, බෙදීම කරන විදිය කිව්වා. ඊට අමතරව වැඩි කිරීම කරන විදියත් කිව්වා. එතකොට මේ ටික ඔබ ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා බලලා මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපෙන් අහන්න පුළුවන්. අපි පොඩි මාතෘකාව ඉදලා ඉස්සරහට මේ ගැන සාකච්ඡා කරගෙන යමු. තවත් එකක් ඕනනම් අපිට කතා කරන්න පුළුවන්. අඩු කිරීම කරනවා නම් අඩු කිරීමත් මෙතනින්ම කරගන්නත් පුළුවන්. ඒක මම හිතන්නේ ඔබ ගෙදර ඉඳලා ප්‍රැක්ටිස් කරන එක හොඳයි. අඩු කිරීම කරන්න නම් මොකද කරන්න ඕනේ? පොඩි වැඩයි මේ සෙල් එක අඩු කිරීම. අඩු කිරීමට තියෙනවා ඔබගේ කීබෝඩ් එකේ අඩු කිරීම මාක් එක. ඒ මාක් එක ප්‍රෙස් කරන්න පුළුවන්. රයිට්? ඒක ඔබ try කරලා බලන්න. try කරලා බලලා comment section එකේ ඒ සම්බන්ධව අපිට දැන ගැනීම සඳහා ගැටලුවක් තියෙනවා නම් විමසන්න පුළුවන්. එහෙනම් අද දවසේ ඔබගෙන් සමු ගන්නවා නැවතත් තුන්වෙනි එපිසෝඩ් එකකින් අපි හමු වෙනු. ඔබට සුබ දවසක්.